අපි ප්‍රතිත්‍රස්ත පනත පිළිබඳවයි සාකච්ඡා කළේ අද බලේ සංවාදය තුළ අවසාන වටේ මූලික අවස්ථාව ජනාධිපති දීපිකා මහතාට මහතා දෙන්න ඔබතුමා මතක කරපු කාලේ මෙතුමාගෙන් අහපු ප්‍රශ්නේ ඒ කියන්නේ මෙහි අර්ථ දැක්වීමේ පුළුල් භාවය ඒ තුළ අත්අඩංගුවට අරගෙන අනතුරුව තමයි එතන යහට ක්‍රියාත්මක වෙන්නේ කියන මෙය බරපතල තත්ත්වයක් කියන එකයි ඔබ මතු කරේ. ඔව් ඒක තමයි මම හිතන්නේ මේ ඒක පොඩි බරපතල තත්ත්වයක්. ඒ කියන්නේ හැබැයි ඉතින් මමත් එකඟ වෙනවා ජාතික ආරක්ෂාවට ප්‍රමුඛත්වය දෙන්නට ඕන. ජාතික ආරක්ෂාවට සියලු දේවල් යටත් වෙනවා. මොකද ජාතික ආරක්ෂාව සනාථ වුණොත් තමයි සියලු දෙනාම ආරක්ෂා වෙන්නේ. එතන ඉඳගෙන තමයි අපි මේක බලන්නට ඕනේ. නමුත් ඒ ජාතික අපි නීතිඥවරුන් හැටියට සහ මේ අපරාධ නීතිය කියන එක උඩින් පහත් වෙච්ච දෙයක් නෙවෙයි. අවුරුදු ගානක් තිස්සේ ප්‍රගමණය වෙච්ච දෙයක්. මේ ප්‍රගමණය කරලා තියෙන්නේ ජනතාවගේම අවශ්‍යතාවය වෙනුවෙන්. ඒ කියන්නේ පුරවැසියාගේම අවශ්‍යතාවය වෙනුවෙන්. දැන් අපි නීති ගෙනාවට යම් යම් අරමුණු වලට නමුත් ඒ නීතිය උපයෝගී කරගන්නේ මොකටද කියන එක පිළිබඳ ප්‍රශ්නයක් තියෙනවානේ. මෙතන තමයි මේ ප්‍රශ්නේ තියෙන්නේ. abuse of the law කියන එක. ඒක දිගටම වෙනවනේ. නීති ගේන්නේ දැන් උදාහරණයක් හැටියට විශේෂ අධිකරණ දාලා නීති ගෙනාවේ මහ විශාල මේ ආර්ථික වැරදි සිද්ධ වෙනවායි කියලා. දැන් ඒ වගේ දේවල්ද එතනට ගිහිල්ලා තියෙන්නේ. අවසාන වශයෙන් ගිහිල්ලා දැම්මා අර මේ කැලේ අලි සම්බන්ධයෙන්. ඉතින් ඒ කවුද ඒ තීරණය කරන්නේ? ඉතින් මෙතන ප්‍රශ්නයක් තියෙනවා. එහෙනම් අපි මේක මෙහෙමයි අර ඩ්‍රැකෝනියන් ලෝස් ගේනකොට එකෙන් අවසාන වශයෙන් පීඩාවටපත් වෙන්නේ. ඒ අපි හිතනවා තමයි ගේනකොට මේ අපිට වාසි කියලා. මේ රටේ තියෙන සංස්කෘතිය උඩ කාලෙන් කාලට ආණ්ඩු මාරු වෙනවා. එතකොට අර ගවර්න්මන්ට් ඔෆ් ද ඩේ කියලා කියනවා. ඒවකට බලයේ ඉන්න ආණ්ඩුව තමන්ගේ ප්‍රතිමල්ලවයන් පීඩා කරන්න කරදර කරනවා. ඒක මේ එකපක්ෂර සීමා වෙච්ච දෙයක් නෙවෙයි. අවාසනාවකට වගේ මේ රටේ එහෙම වෙනවා. ඒ හින්දා තමයි අපි ටිකක් බය. මේ පුළුල් අර්ථකථනය දෙනකොට මේක අස්සට එක එක දේවල් දාගන්න පුළුවන් වේද? මේ අපේ සුදර්ශන ගුණවර්ධන මගේ සහෝදරයා අපි එකට හැදුනේ වැඩුනේ. අපි එකට ජීවත් වුනේ ලෝ කොලෙජ් එකේ අවුරුදු 4ක්. හොස්ටල් එකේ ඉඳා මේ අපි දන්නවා එකිනෙක විබඳව අපිට අදහස් වෙන විවිධ අදහස් තියෙනවා. ඒක අදහස් දක්වීමේ නිහතාවය. නමුත් අපි බලන්න ඕන මේ වගේ පනතක් ආවම රට වෙනුවෙන් වඩා සුදුසු පනත මොකද්ද කියන එක. මිනිස්සු හිතනවා අපි ඉන්නකොට කොහොම හරි ගේන්න ඕනේ අර මනුස්සයව හිර කරන්නයි කියලා. නමුත් හිර වෙන්නේ අර ගේන මනුස්සයම තමයි ඊට පස්සේ. අපි දැකලා තියෙනවා ඒක වෙනවා. ඒක මොකද මේක ටර්නින් සර්කල් එකක්. මාරුවෙන් මාරුවට සිද්ධ වෙනවා. ඒක නොකළ යුතුයි. අපි බලන්නට ඕන රට වෙනුවෙන් වඩා සුදුසු දේ මොකද්ද කියන එක තමයි. ඒ හින්දා මේ නිර්වචනය පිළිබඳව යලි සලකා බලන්න ඕනේ කියන තැන මම ඉන්නවා. මොකද මේ නිර්වචනය උඩ තමයි මිනිස්සුන් අත්අඩංගුවට ගන්නේ. එතකොට ඒ නිර්වචනයට දාගන්න පුළුවන් ඕන කෙනෙක්ව අත්අඩංගුවට අරගත්තා නම් ඇතුළට ඊපස්සේ මේ මහේස්ත්‍රාත්තුමාට බලයක් නැහැ ඒක තීරණය කරන්න. ඩිටෙන්ෂන් ඕඩර් එක අනුව දිගටම තියාගෙන ඉන්න ඕනේ කාලයක් යනකම්. ඉතින් මේවා විවිධ විදියට භාවිතා කිරීමේ හැකියාවක් තියෙනවා. දැන් එහෙම කියලා අතරතුරදී අපි මම දිගින් දිගටම ඉන්න තැන තමයි නීතිය තියෙනවා. නමුත් ක්‍රියාත්මක වන ආකාරය පිළිබඳ ලොකු ප්‍රශ්නයක් තියෙනවා. මේ නීතිය පොතේ තිබුණට මේව ක්‍රියාත්මක කරන්නේ කවුද? කාට විරුද්ධවද? ක්‍රියාත්මක කිරීමේදී බලාත්මක වෙන පොලිසියේ ඉඳලා අවසාන වශයෙන් ඉදිරියට යන කම් කවුද මේකේ ඉන්නේ කියන එක බලන්නට ඕන. ඉන්දා අපි ඉතාමත් වැදගත් මේ පනත් පස්සේ හැංගිලා ඉන්න බෑ. දැන් එක උදාහරණයක් ඇටියට අපි උසාවි ගියා පළාත් සභා ඡන්ද කල් දාන එක. තන්නේ කරම නීතියට විරුද්ධ වන එකනේ. මමත් පෙනී හිටියයි නඩුවේ ශ්‍රේෂ්ඨාධිකරණය කිව්වා ඔබට මේක කරන්න බෑ, කල් දාන්න දෙන්න බෑ, මේ පළාත් සභා ඡන්දය තියන්න ඕන කියලා. වෙන මොනවාද පනතක් අස්සේ කමිටි ස්ටේජ් එකේදී පිටු දෙකකින් තිබුණු මේ පනතට 125 කාන්තා නියෝජනයේ කීටා 125 කාන්තා නියෝජනයේට පිටු 40 ගණක් අලුත් වගන්ති 135 කවදාවත් මේ රටේ වෙලා නැති දේවල්. කවදාවත් මේ රටේ වෙලා හරි නෑ. මේ කවුද කරා කියන එක නෙවෙයි. මේ එතනින් අපි ඔබට යන්න ඕන. වැඩලා නීති හදනකොට හදන්න ඕනේ මේ පක්ෂ විනාඩිය උතුම්. ඔව්. එහෙනම් මම හිතන්නේ මේ වගේ මේ වගේ කාලයකදී නීති හදනකොට හැම වෙලාවෙම
රට ගැන හිතලා ඉති හදන්නට උන. අපි නීතිය දැන් අපිට තියෙන අවාසනාවකට වගේ අපේ තියෙන නීති නීති හැදුවට පස්සේ නැවත සංශෝධනය කරන්න බෑ. මේ නැවත සමාලෝචනය කරන්න බෑ. පිට රටවල් වල ඒ සඳහා බලය තියෙනවා. ඒ බලය පාර්ලිමේන්තුවට ලබා දෙන්නට ඕන. ශ්‍රේෂ්ඨාධිකරණයට බලය ලබා දෙන්නට ඕන. නැත්නම් මේ කමිටු අවස්ථාවේදී අවශ්‍ය අවශ්‍ය දේවල් දාගන්නවා. මේක හරි ඩේන්ජරස් දෙයක්. එහෙනම් නීතිය වෙනස් වෙන්නට ඕනේ. නමුත් පොදුවේ මේ අවස්ථාව අරගෙන මම තත්පරයක් දෙන්න මට මම හිතනවා මේ වෙලාවේදී අපි කරන්නට ඕන විවිධ මිනිස්සුන්ට මේ වගේ ඛේද වාචකවලදී විවිධ රටවල් වලට යම් යම් අවස්ථා ලැබෙනවා. අපිට මේ අවස්ථාව අපි ආශිර්වාදය වෙස්වලාගත් ආශිර්වාදයක් කරනවා. කොහෙන්ද අපිට වැරදිලා තියෙන්නේ? කොතනද අපි වැරදිලා තියෙන්නේ? දැන් දිගින් දිගටම ලික්වන්ඩ් යූ මහත්තය කියන එක තමයි මම ආණ්ඩුව බාරගන්න කොට නැත්තම් මම සිංගප්පූරුව බාරගන්න කොට මම තේරුම් ගත්තා ජාතික ආරක්ෂාව එක වාර්ගික ගැටුමක් තියෙන තුරු ජාතික ආරක්ෂාව කරගන්න යන්න බෑ කියන එක. අපි මේක දැනගන්නට 56 අපිට ප්‍රශ්නයක් තිබුණා. 71 අපිට ප්‍රශ්නයක් තිබුණා. 83 අපිට ප්‍රශ්නයක් තිබුණා. 88 89 අපිට ප්‍රශ්නයක් තිබුණා. 2009 දී යුද්ධය ඉවර කරා. නැවත තව ප්‍රශ්නයක්. හින්ද මේක අපි කළමනාකරණය කරගෙන කොහොම හරි මේ රටේ ජාතික ආරක්ෂාව ආරක්ෂා කරගෙන මිනිස්සු අතර සහෝදරත්වය වර්ධනය කරලා ශ්‍රී ලාංකීය ජාතියක් ගොඩනගන්නට ඕන. මේකෙදී අපි හැම දිනාටම වගකීම් පැවරලා තියෙනවා. රජයට විතරක් නෙවෙයි. රජයට විතරක් අඟිල්ල දික් කරලා මදි. සිවිල් සමාජය හැටියට අපි කොහොමද මේ සඳහා පොසිටිව්ලි දායක වෙන්නේ? මාධ්‍ය හැටියට අපි කොහොමද පොසිටිව්ලි බායක වෙන්නේ? මේ සියලු දෙනා එකතු වෙලා කොහොමද අපි මේ මෙම ප්‍රශ්නයෙන් ගොඩ එන්නේ? පොඩ්ඩක් හැරිලා බලන්න නව ශ්‍රී ලාංකේ දිහා. කොහොම ලස්සනට උන් ඒ ප්‍රශ්නේ කළමනාකරණය කරලා ඒ ප්‍රශ්නය ඒ ඛේදවාචකය අවස්ථාවක් කරගත්ත රට දියුණු කිරීම සඳහා රටේ මිනිස්සු අතර එකඟතාවයක් ඇති කිරීම සඳහා මම හිතන්නේ අපි දැන් මම සන්තෝෂ වෙනවා අපි කාටවත් ඇඟිල්ල දික් කරගෙන ජම්බියම් සීමා තුළ තියෙනවා අපි අදහස් දක්වනකොට. නමුත් ඊට වඩා ඔබට ගිහිල්ලා අපි බුද්ධිමත්ව අපේ කරුණු ඉදිරිපත් කරා. ඉතින් මම හිතන්නේ රජයේ පැත්තෙමුත් විපක්ෂයේ පැත්තෙමුත් හැම දෙනාම එකතු වෙලා සහ සිවිල් සමාජ විවිධ ආගමික කොටස් සියලු දෙනාම එකතු වෙලා අපේ කාඩිනල් තුමාගේ ආදර්ශය අරගෙන අපි මේක අවස්ථාවක් කරගෙන රට ඉදිරියට අරගෙන යාම සඳහා කැප වෙන්න ඕන කියන එක තමයි මගේ අවසාන මැදිහත් වීම. බොහොම ස්තුතියි ජනප්‍රති නිශාන් නානකර මහතාට අවසාන කරුණු දක්වීමේ අවස්ථාව. මෙහෙමයි ලංකාවේ දැන් පහුගිටිගේ අර පාස්කු ප්‍රහාරය ඉතාම ඛේදවාචකයක්. බලතු ජාති දෙයක්. කිසි හේතුවක් නෑ එකට. කිසි ඉල්ලීමකුත් නෑ. මුණුවට වුණාද මන්දා. මේ කොහොමද තියෙන ප්‍රශ්නයක් මෙහෙම විසඳ ගන්න ආවේ. හැබැයි මම එකක් කියන්න ඕන මේ සිද්ධියෙන් පස්සේ මුස්ලිම් ජනතාවට අපේ ප්‍රාණමය හිමි වෙන්න ඕනේ. ඔවුන් මේක මැඩලන්න දෙන සහයෝගය හිතා ගන්නත් බෑ. තාවකාලික ඔවුන්ට හරදරයක් වෙයි. නමුත් රටේ ඔක්කොම කල්පනා කරන රටේ සිංහල මුස්ලිම් ප්‍රශ්නයක්වත් සිංහල ක්‍රිස්තියානි ප්‍රශ්නයක්වත් මුස්ලිම් දෙමළ ප්‍රශ්නයක්වත් නැහැ. ඒක මේ සැරේ හොඳටම පෙන්නවා. සියලුම දෙමා එකවන්ව නැගිහිටලා මේක මැඩලන්න සහයෝගය දෙනවා. අදටත් වෙනවා, අද රෑටත් වෙනවා, හෙට දෙටත් වෙනවා. මේ ප්‍රශ්නේ ඔය ISIS ප්‍රශ්නේ ලංකාවේ තව සතියකින් දෙකකින් ඉවරයි. හැබැයි බුද්ධ්‍යංශ සියලුම කණ්ඩායම් රටට පේන නෙමෙයි අර වැඩ කරන විදිහට වෙන රටවල් වල වැඩ කරන විදිහට වැඩ කරන්න ඕන. එහෙම වැඩ කරන්න දැන් සීමා තියෙනවා. ඉස්සර ඔය සුදාචර කිව්වා වගේ 77 මේ 50 ගේදී 78 සීමාවල් නැහැ. දැන් මූලික ආදිවාසිකම් පිළිබඳ ලොකු කතිකාවක් තියෙනවා. ඇත්තට ගොඩක් රටවල් බලන්නේ ජාතික ආරක්ෂාවටත් වඩා මූලික ආදිවාසිකම් ලොකුයි කියලා. මොකද මූලික ආදිවාසිකම් කැඩුණොත් එහෙම ජාතික ආරක්ෂාවෙන් අද වැඩක් නැහැ කියලා තමයි රටවල් විශ්වාස කරන්නේ. මේ ලෝක හැම රටක්ම පාවිච්චි කරන ජාතිය මේ පොදු පනතක් මේක. මේක මේ ලංකාවට විතරක් හදපු එකක් නෙමෙයි. මේක ලංකාවේ මේ ඉල්ටි ත්‍රස්තවාදයේ එහෙම මේ ලංකාව ගැන බලලා ලංකාවේ මේ දේශපාලන වාසි ගන්න මේ වෘත්තීය සම්පති මැඩලන්න මාධ්‍ය වේදින් මැඩලන්න හදන පටන් නෙමෙයි. එහෙම කරන්න ඕන නම් ඒවට වෙන බොහොම ලේසි විදිහට කරන්න පුළුවන් දේවල් තියෙන පනත්වල සන්තෝෂතර ගෙනල්ලා. මේක මේ ඉස්සරහට බොහොම සංහිඳියාවකින් මූලික ආධිවාස රැකගෙන අර පරණ තිබ්බ ත්‍රස්තවාදයේ වැළකීම් පනතේ තිබ්බ දරදඩු මේ වගන්ති අයින් කරලා බොහොම නිකම් හරි ප්‍රගතිශීලී විදිහට තියෙන පනතක්
පනත පාවිච්චි කරන්න ඕන මොකටද? රටේ සාමය සංහිඳියාව ඇති කරන්න. රටේ ආයි මේ ප්‍රශ්න ඇති නොවෙන්න. නැතුව මේ දේශපාලන වාසියක් ගන්නවත් එක ජාතියක් මැරලන්නවත් එක ජාතියක් නැගිටින්නවත් හැම ප්‍රශ්නෙටම කාට හරි ඇඟිල්ලක් දික් කරලා මේ මේ දේශපාලන වාසි ගන්නවත් හැම ප්‍රශ්නෙම දේශපාලන වාසි ආරකට ගොඩ යන්නවත් බලන්න හොඳ නැහැ. මම හිතන්නේ මේක අපි ජනතා කොමියුනිස්ට් ජනතා විමුනේ විප්ලව දෙකකට මුහුණ දෙලා තියෙනවා. 71 ඊට පස්සේ 83 84 අපි ඉඳලා තියෙනවා. ඊට පස්සේ අවුරුද්ද එක යුද්ධයක් ඉඳලා තියෙනවා. අපි ඒක තාම මෙහෙම ඉන්නවා. ඔබ අවසන් එක එක දවසේ මිනිස්සු 50,000ක් මරන ලංකාවේ සුනාමි. ඒත් අපි ඉන්නෝ රට හැමදාම ඉස්සරහට යනවා. මේක මගේ මිත්‍රයා සබ්දි කිව්වා වගේ මේක අපිට හොඳ අවස්ථාවක්. ආයේ මේ වගේ දේවල් ඇති නොවෙන්න. අපි මං හිතන්නේ මේ අපි මොන ප්‍රශ්න ආවත් කොහොම හරි අපි හරි රෙසිලියන්ට් අපිට දරා ගැනීමේ හැකියාව තියෙනවා අපේ රටට. ඒක ජාතිවාදයට හරි ආගම්වාදයට හරි ලොක් කරන්න හොඳ නැහැ. අපිට ගොඩ යන්න පුළුවන්. මේක හොඳ අවස්ථාවක් මුළු ලෝකෙත් එක්ක බෙකව් වෙලා තියෙන ප්‍රශ්න විතරගෙන තොරතුරු හුමාරු කරගෙන ලෝකෙ හැම රටක්ම වැඩ කරන විදිහට අපිත් වැඩ කරමු. අයි මේ ඕකෙන් මේ වෙන්න රටවල මේ වගේ පනත් ගේන්න හැදුවා කියලා මේ මිනිස්සු මහපාරට බහින්න යන්නේ නැහැ. මිනිස්සු මරා ගන්න යන්නේ නැහැ. මේ අපිට මේ අපි හිරේ දාන්න හදන්නේ මේ දේශපාලන අතිවාදයන් නැති කරන්න යනවා වගේ එහෙම එකක් නැහැ වෙන්න රටවල. මේවා මේ සාමාන්‍ය පනත් මේවා. අවසන් කරපන්. මේවා මහල් මං කියන්නේ මේක වෙච්ච දේ හොඳ පාඩපකිකරගෙන ආයි මේ වගේ දේක් නොවෙන්න. සහ ජාතින් අතර ගෞරවත්වය පුළුවන් තරම් දියුණු කරලා වැඩි කරලා අවබෝධතාවය රැකගෙන පවතින ක්‍රමයක් තමයි මං හිතන්නේ ඉස්සරහට එන්නේ. හොඳයි බොහොම ස්තුතියි හදිනි ක්‍රිෂ්මල් වර්ණසූරි මහතාට අවසන් කරන දෙකීමට අවස්ථාව